ඔබ දන්නවද ජීවිතේ සමහර අවස්ථාවල අපි අපේ දෘෂ්ටි අපේ දැක්ම සම්බන්ධව කතා කරනකොට අපේ ලෝකේ වැඩියෙන්ම දුරපේන සත්‍යය කවුද කියලා. අපිට බොහෝ සතුන්ගේ නම් මේ වෙලාවේ මතක වෙන්න පුළුවන්. ඔබ ව්‍යාග්‍රය. එහෙම නැත්නම් කොටිය. ව්‍යාග්‍රය දැකලා ඇති. ව්‍යාග්‍රය කියපු ගමන් අපිට ලොකු බයක් ඇති වෙනවා. ඔබ හිතනවද කොච්චර දුරක් ඔහුට ඒ සතාට පේනවද කියලා? මීටර් 300ක් ඈතින් ඉන්න මිනිසෙක්ගේ SP හෙලන ප්‍රමාණය SP හෙලන විදිය ඔහුට මනාව දැర్శණය වෙනවා. එතකොට බලන්න කොච්චර ප්‍රමාණයකින් ඔහුගේ දැක්ම පෙනුම දිනුනොද කියලා. ගොදුරක් දැහැ ගන්නට ඔහු එච්චර දුර ප්‍රමාණයක ඉඳලා සජීවීව මිනිහෙක්ගේ ඇස්පිල්ලම් කොටන වේගය පවා නිරීක්ෂණය කරන්න පුළුවන්. එතකොට ඔය ගොදුර වෙත එන්නේ කොටියෙක්. ඊටසෙමින් ඔහුගේ වාලිකය කොටි ව්‍යාග්‍රහගේ වාලිකය ඒක අපි දන්නවා මේ බිලාල පවුලට අයත් සතෙක් පූසගේ ඉඳලා වලිගේ කරකව නැත්නම් වලිගේ වනවන ඔහු ඉලක්කය ගන්නවා. ඔහුගේ ඇස්වල තියෙන මේ කේතු සෛල යෂ්ටි සෛල තුලින් ඔහු ඉලක්කය කරා හිමින් ගමන් කරනවා. ඔබ ඩිස්කවරි එහෙම නැත්නම් channel බලද්දී ඔබට දැක ගන්න පුළුවන් සත්ව ගොදුරු කරා දිවියෙකු ලං වෙන ආකාරය. ඇත්තටම සමහර nature පරිසර වීඩියෝස් වල අපි දැකලා තියෙනවා මේ ව්‍යාග්‍රයා සමහර අවස්ථාවල රංචුවක ඉන්න දුර්වලම සතා දඩයම් කරගන්න තමයි උත්සාහ කරන්නේ සහ මෝඩම සතා. එහෙම කිව්වම අපි කිව්ව මුව රංචුවක් දැක්කාම මුව රංචුව ඒ දුර්වලම සතා දැහැ ගන්නට ඔහු යොදන උපක්‍රම ඈත සිට නිරීක්ෂණය කරන කවුද මෙතන දුර්වලයා කියන තැන. මම එකතේ කරන nature වීඩියෝ එක අපි පුංචි කොටි මුව පැටියෙක් දුර්වල වෙලා අවසානයේ අතරමං වුණාම පස්සේ ව්‍යාග්‍රයා සතා අල්ලගෙන ඔහු නිදහස් කරනවා. ඔහු දන්නවා මේ අසරණ කෙනෙක්. ඒ නිසා ඔහු අතාරින්න ඕන කියලා ඔහුත් එක්ක පොඩි වෙලාවක් ඔහු රඳවගෙන ඉඳලා ඔහු නිදහස් කරනවා. මෙහෙම ක්වොලිටිස් තියෙනවා සත්ත්ව ලෝකයේ තුල. මිනිස්සු වගේ සමහර වෙලාවට අමානුෂික වෙන්නේ නැහැ. සිව්පාවන්. ඒක සත්ත්ව ලෝකයේ නිරීක්ෂණය කරනකොට අන්න ඒ වගේ දේවල් ගොඩක් පේනවා. ඒ වගේම තමයි සද්දන්ත කුලයේ හස්ති රාජ්‍යයන් තමන්ගේ දරුවන් නැත්නම් තුන්පත් රැණේ ගත කරන ආකාරය. ඒ වගේම තමන්ගේ දරුවෝ වෙනුවෙන් කොච්චර කැප වෙනවද රැළි නායකයා කියන ආදර්ශය දෙනවා. මේ ව්‍යාග්‍රය ගැන කතා කරද්දී ව්‍යාග්‍රය තුල තියෙන මේ බාහුව බලය සාමාන්‍යයෙන් ඇතෙක් පවා බිම දාන්න පුළුවන් ශක්තියත් ඔහුගේ බාහුවල අත්පාවල තියෙනවා. ඇතෙකුගේ කුඹස්තලයට පැනලා ඔහුව දඩයම් කරන්නට හැකියාවක් ව්‍යාග්‍රය තුල තියෙනවා. එතකොට ශීඝ්‍රයෙන් ව්‍යාග්‍ර පරපුර විනාශ වෙගෙන යනවා. ලංකාවෙත් යම් සිද්ධීන් එක මේ පරපුර විනාශ වෙගෙන යනවා. අර මං කියව දෘෂ්ටිය දැක්ම ඔහු ගොදුරු කරා යන ගමනදී හොඳට නිරීක්ෂණය කරන්න රැළ පසුපසින් ගිහිල්ලා රැළේ එකමුතු භාවයේ කැඩෙන තැන තනි වෙන තැන හුදකලා වෙන තැන තමයි ඔහුගේ ගොදුර බවට පත් කරගන්නේ. එතනදී සමූහයක් විදියට රැළ ආරක්ෂා කරගන්න පුළුවන් සාමූහික රංචුවක් වුණොත් ඒ අවදානමෙන් බේරී යන්නට ඒ සත්ත්ව රැළට පුළුවන් වෙනවා. එතකොට මේ නිරීක්ෂණය, බැල්ම, දැක්ම, උපක්‍රමශීලී බව කොටියා තුල තියෙන්නේ. ඇත්තටම සහජයෙන් ඔහු තුල තියෙන දඩයමට හුරුකම නිසා. ඒ ගැන කතා කරනකොට ව්‍යාග්‍ර සත්ත්ව ලෝකයේ කොටියා නැත්නම් ව්‍යාග්‍රයා තුල ඇති උපක්‍රමශීලී බව. ඔහු තමන් ගොදුරු දැහැ ගන්න ආකාරය ඊට ආකර්ෂණීයයි. ඇත්තටම ප්‍රබලයා ජය ගැනීම, උචිතයා ජය ගැනීම, ශක්තිවන්තයා ජය ගැනීම කියන මේ චාල්ස් ඩාවින්ගේ උචිතෝන්නතිවාදය. එහෙම නැත්නම් චාල්ස් ඩාවින් විද්‍යාඥයන් කියන පරිදි උචිතයා ජය ගැනීම කියන එක පරිසරය තුළ මනාව ප්‍රදර්ශනය වෙන එක් අවස්ථාවක් තමයි මේ ව්‍යාග්‍ර සතුන් ගොදුරු දෑ ගන්න ආකාරය, ගොදුරු සොයන ආකාරය නිරීක්ෂණය කරනකොට. එනිසා ඔබ
හොඳ පරිසරවේදියෙක් නම් ඔබ සත්තුන්ට ආදරය කරන කෙනෙක් විදිහට ඔබ හොඳට නිරීක්ෂණය බලන්න මේ සත්ත්වචර්යා පිළිබඳ. සත්ත්වචර්යා දිහා බලලා බොහෝ නිර්මාණ කරලා වේගයෙන් දුවන සතා චීටා වගේ ඉදිරි සහ පසුපස ගාත් වැඩ කරන ආකාරය දිහා බලලා වාහනයක පිස්ටන් වැඩ කරන ආකාරයට වාහනයක් නිපදවෙව්වා. අපි කියන සුචිරෝ හොන්ඩා ඒ වගේම හෙන්රි ෆෝඩ් මහතා මෙන්න මම හොඳට නිරීක්ෂණය කරලා තමයි සත්ත්වචර්යා නිරීක්ෂණය කරලා සතුන්ගේ ගාත්‍ර වැඩ කරන විදිය බලලා එන්ජිමක් පණ ගන්නවන එන්ජිමක් ඉදිරියට යන විදියට නිර්මාණය කරන්න මේ සත්ත්වචර්යා. ඔබ දන්නා බත් කූරා පියාසර කරන විදිය බලලා රයිට් සහෝදරයන් නිර්මාණය කරා ප්ලේන් එක මේ නැත්නම් මේ හෙලිකොප්ටරය දැන්ට දියුණු ගුවන් යානය දක්වා. එතකොට සටන් කළා බෲස් ලී කියන අති දක්ෂ සටන් ශිල්පියා කුන්ෆු කියන මේ කරාටේ කුන්ෆු කියන එතන මේ සටන් ශෛලිය එක එක සත්ත්වචර්යා ආශ්‍රයෙන් තමයි නිෂ්පාදනය කරගත්තේ හදාගත්තේ. ඊගල් ස්ටයිල් කුකුස්සගේ විදිහට ඒ වගේම නම් ව්‍යාඝ්‍ර කොටියාගේ විදිහට සර්පෙක් ස්නේක් ස්ටයිල් සර්පෙක් දෂ්ට කරන ආකාරය අනුව හදාගත්තා. මෙන්න මේ චර්යා ආශ්‍රයෙන් පරිසරයේ තියෙන සත්ත්වචර්යා ආශ්‍රයෙන් බොහෝ ස්ටයිල් එහෙම නැත්නම් සටන් කලාවන් කලාත්මක කෘතීන් කලාත්මක කැටයම් නිර්මාණය වුණා. ඒ වගේම අපි හිතනවා මේ අපි එක්තරා දැනක් කතා කරාම ඩෙස්මන්ඩ් මොරිස් කියන සත්ත්ව විද්‍යාඥයා ඔහු ලියනවා මනුසත්ව වෙන සහ සත්ත්ව ලෝකයේ කියන පොත්වලදී ඔහු දක්වනවා ඇත්තටම මේ මිනිස් චර්යාව වල සමීප චර්යා සත්තුන්ගෙන් අපි ඉගෙන ගත්තායි කියලා. ඔබ දන්නවා බල්ලෙක් සුනකෙක් දඬුවම් කරන්න යනකොට වහාම බිම පෙරලිලා ඔහු කකුල් දෙක උස්සලා ඔහු ප්‍රදර්ශනය කරන්න ඔහුගේ ලිංගික ප්‍රදේශය. හේතුව ඔබ දන්නවද මොකද කියලා? හේතුව තමයි ප්‍රබල බල්ලෙකු තව කෙනෙකුට සටනට ආවට ඔහු නිතර පෙන්වන්නේ ඔහු යටත් පහත් බව පෙන්වන්නේ ඔහුගේ ලිංගික අවයවයන් ප්‍රදර්ශනය කරලා. හේතුව ඒ හරහා තවත් කෙනෙක් යටපත් කරගන්න සහ ඒ හරහා ඔහු නම්‍යශීලී කරගන්න හේතුවක් විදිහට මේ උපක්‍රමශීලී දෙයක් බව. දඬුවම් කරන තැනදී අපි බොහෝ දුරට දඬුවම් කරද්දී අපි පශ්චාත් කොටස නැත්නම් පසුබසට ගහන්නේ. ඒ සත්ත්වචර්යා එක්තරා කොටස දඬුවම් කරන්නේ සතුන්ට සතෙක්ගේ පිටිපසට තට්ටු කරනවා වගේ. අපිත් පසුපසට ගහන්නේ අන්න ඔය කියන සත්ත්වචර්යා නිසාය කියලා ඩෙස්මන්ඩ් මොරිස් කියන මනුෂ්‍යත්ව වෙන කෘති රචනා කරපු මේ සත්ව විද්‍යාඥයා කෙනෙකු තමයි මේ ලියවලා තිබු තවත් පොතක් තමයි නිර්වත් වාන්ද්‍රයා සහ නිර්වත් ගැහණිය කියන පොත් දෙක. හොඳට කියවලා බලන්න. ඒ තුල තියෙන්නේ අන්න අර කියපු සත්ත්වචර්යා සත්ත්ව ගති ලක්ෂණ. ඉතින් අපිත් ඉඩ් කියන කොටස මනසේ සිග්මන්ඩ් ෆ්‍රොයිඩ් මනෝවිද්‍යාඥයා කියන පරිදි ඉඩ් සුපර් ඊගෝ කියන කොටස් තුල ඉඩ් කියන කොටස මෙන්න මේ සත්ත්ව ගති නැත්තම් ප්‍රාථමික ගති ලක්ෂණ මතුවෙනවා. මිනිසුන්ට පිපාසය ආහාර නිදා ගැනීම බිය මෛතුන සේවනය නැත්තම් ලිංගිකත්වයේ කියන අවශ්‍යතා needs basic needs සතුන් සහ මිනිසුන්ට පොදු බව. ඒකට ඒ needs අවශ්‍යතා සපුරා ගැනීමට යම් කිසි සත්ත්ව ගති ලක්ෂණ මිනිසුත් පෙන්눔 කරනවායි කියන ගති ලක්ෂණය මේ සතුන් හරහා අපිට ඉගෙන ගන්නට පුළුවන්. අපි අර බල්ලට ප්‍රහාර දෙනවා වගේ අපිට යම් කිසි කෙනෙක් ප්‍රහාර දෙනනම් අපි පසුපස අල්ලන්නේ සමහර වෙලාවට ඒ චර්යාව ප්‍රදර්ශනය කරන්නට යයි කියලා අර කිපු මතේ ඉන්නවා. ඒ වගේම තමයි අපි තර්ජනය කරද්දී ඔබේ මහපටෙන් එල්ලෙන් තර්ජනය කරන්නේ ඇත්තටම එන්නේ කියන ලිංගික මේ හේතුව ය කියලාත් ඔහු සමහර අවස්ථාවල ඔහුගේ පොතපතේ සඳහන් කරනවා. ඔහු හොයා බලන්න ඇත්තටම අපි සඩනට එහෙම නැත්නම් අපි ප්‍රචණ්ඩත්වයට යමින්කොට අපි පාවිච්චි කරන දේවල් ලිංගිකත්වයට සම්බන්ධයි.
ලෝකයේ ඉදිකට්ටේ ඉඳලා ගුවන් යානය දක්වා නිර්මාණය වූ සෑම දෙයකම ආකෘතිය නිර්මාණය මේ ලිංගිකත්වයේ යයිද ඔහු පවසනවා. ක්‍රිකට් බෝලයේ සිට ක්‍රිකට් පිටත දක්වා කාන්තාව සහ පිරිමියාගේ ලිංගික ඇට්‍රැක්ෂන් එක දියුණු වෙන්න හදපු දේවල් බව ඔහු නිෂ්පාදන කටයුතු වලට භාවිත කරන බව ඔහු සඳහන් කරනවා. ඉතින් අපි කොටියා ගැන කතා කරා, සත්තු ගැන කතා කරා, ස්ටයිල් ගැන කතා කරා, සටන් ගැන කතා කරා, නිෂ්පාදන ගැන කතා කරා. මේ සියල්ලේ එකමුතුව ස්වභාව සෞන්දර්යයේ එකමුතුව. එතකොට එනේ එකමුතුව රඳවා ගන්නට අපි තුල සබහාදහමේ තියෙන දැනුම, සබහාදහමේ තියෙන ආකර්ෂණය අපිට ලැබෙනවා. ඒ ලැබෙන්නේ අපිට අපි මේ සබහාදහම තුල තියෙන දේවල් ඇත්තටම නිරීක්ෂණය කළොත් අපි දන්නවා මේ පරිසරය තුල අපිට බොහෝ දේවල් නිරීක්ෂණය වෙනවා. කොළයක් හෙලවෙන ශෛලිය, හුළඟට ඔරොත්තු දෙන විදිය, වැස්සට ඔරොත්තු දෙන විදිය, උෂ්ණත්වයට ඔරොත්තු දෙන ගහක පත්‍රයක් සෙලවෙන විදිය, ඒ සෙලවුණාම මද සුළඟට ගහේ එජස් වෙන විදිය, ලොකු හුළඟකට ගහ ඔරොත්තු දෙන විදිය. ඇත්තට මේක නම්‍යශීලී බව, එජස් වෙන බව ඒ රාක්ෂණ අපි තුල පැහැදිලිව ඔප්පු කරනවා. ඒ නිසා පරිසරයේ තියෙන සුන්දරත්වය, සතා සිව්පවගේ තියෙන චර්යා ලක්ෂණ අපි උකහා ගත්තාම කියන ඒ ස්ටයිල් එක ඉගෙන ගත්තම අපිට ජීවත් වෙන්න හරි පහසුයි. ඒ පහසුතාවය නිසාම අපි ජීවත් වෙනවා. අපි පහසුතාව මැදේ. ඉතින් ඒ නිසා අපි මේක විඳින්න ඕන. සත්ව ගති ලක්ෂණ නිරීක්ෂණය කරන්න ඕන. මේ විදිහට අපි චර්යා හැඩ ගස්වා ගන්න ඕන. ඒ තුල ඔබ පරිපූර්ණ මිනිසෙක් වෙවි. ඒ චර්යා ස්ටයිල් ඉගෙන ගැනීම තුල. ඉතින් ඔබට යමක් තවදුරටත් අපි විග්‍රහ කරන්නම්, කතා කරන්නම් මේක යත්‍රා තුලින්. මේ වන විටත් ඔබ මේක යත්‍රා channel එක subscribe කරන්න නැත්නම් subscribe කරන්න පුළුවන්. subscribe button එක click කරලා ඒ වගේම නරඹන්න වීඩියෝ අලුත් වීඩියෝ පහළ තිබෙන all bell icon click කරාම නැවත වීඩියෝ ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම මේක යත්‍රා Facebook page එක follow කරන්න පුළුවන්. සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. සියලු දෙනාට බොහොම ස්තුතියි.